ఇచ్చవాసి ప్రగతిశీలి దేశ ప్రేమి తమ నాన్సేలాగే నవసరాయ్ అపి పశుగేదా అవి ప్రతిపత్తి ప్రకాశనే ఇదిరిపాత్ కల ఏ ప్రతిపత్తి ప్రకాశనే అపి సకాస్కలే మేరటే విద్వతున్ బుద్ధిమతున్ వ్యాపారికయన్ ఏ వగేమ గమ సమగ పిలిసదరా వెడసటహన అటతే తమున్నాన్సేలాగే అదహస్ ప్రశ్న అవి అరగిన ఏ వాట విసందు వశేన్ తమై అవి ప్రతిపత్తి మాలావ ఇదిరిపాత్ కరే ఏ ప్రతిపత్తి మాలావ ప్రాయోగిక వెడసటహన ఇక క్రియాత్మక కరన్నట పులువాంగ వెడసటహన అపి మగే దూర కాలే తులది ఏ సియలుమ పొరొందు ఇష్టకరణ వైకేనేక మమ తమున్నాన్సేలాట మే అవస్థావేదీ సాతిక వెన అపి తమున్నాన్సేల దాన్నా మేరటే తిబును త్రస్తవాదే అవసాన కల్లా నవతతే త్రస్తవాదే మేరటే అతి నోవన్నట అపి వెడసటహనక్ యుదల తిబును ఆరక్షిత వెడసటహన మేరటే త్రివిధ హముదావ పోలీసియ బుద్ధి అంశ సివిల్ ఆరక్షక బలకాయ మీ సియాల్లక్మ అతులత్ కల్లా ఆరక్షిత వెడసటహనక్ యుదల తిబున ఏహింద తమై అపే కాలే తులది కిసిమ సిద్ధియాక్ అతి నూనే నమోత్ మే రాజే బాలేట ఆవట పస్సే ఏ వెడసటహన అమతక కల జాతిక ఆరక్షావట కిసిమ ప్రముఖత్వ్యాక్ దున్నే నే అరవింద్ రాజపక్ష మెత్తుమ కివ్వా వాగే మే విదేశీయ బలపాం వలట యటవెన ఇవగేమ రణవిరువంట విరుద్ధ అపికల మానుషిక మేహుమట విరుద్ధ రాజ్య నోవన సంవిధాన వల బలపామట యటవును ఎమతి మండలయాక్ తీయన మే రాజయట జాతిక ఆరక్షావ తమున్నాన్సేలాగే ఆరక్షావ పిలిబందవ కిసిమ అవశ్యతావే అక్తిమునినే అపే రాజయాక్ యటతే అపి నవతాత్ ఏ రణవీరువాన్గే మానసికత్వే హదల ఏ అయట రట వెనువెన్ తీరగన్నట పులువాన్ వెన ఆకారయట ఓను ఆరక్షా కరన నీతి రీతి నీతి మగిన్ ఆరక్షా కల్లా వినవతత్ మే రటే తమున్నాన్సేలాగే ఆరక్షావ తావురు కరణ వైకేనక మే అవస్థావేది సాతి కరణట అపి కిసిమ అంతవాది త్రస్తవాది ఇక్కడ మే రటే ఇడ దెన్ని నతేయి కేనక అపి మే అవస్థావేది సాతి కరణట ఓన్ అపి స్వైరి రట ఏకీయ రట కిసిమ ఆకారకేన్ కడన్నట ఇడ దెన్ని నతేయి కేనక ఆత్మీయ అవస్థావేది సంధాన్ కరణట ఓనే ఏకీంద తమై అవి మీ దెమల అంతవాది పక్ష వివిధ ఇల్లుం కరాట ఏ ఇల్లుం కిసివాక్ అపిట పిలిగన్నట పులువంకమక్ నే ఏంద తమై అపి సంపూర్ణేన్మ ప్రతిక్షేప కరే వగేమ మేరటే ఆర్థికే గొడనంగన్నట పెహదిలి వెడసటానక్ అపి ఇదిరిపత్ కల విశేషేన్ మేరటే గోవి జనతావ ఆరక్షా కరన్నట కృషి కర్మాంతే నగాసిటు అన్నట ఇగింద తమై అపి పోహర సానాధారే గోవియా వెనువెన్ నొమిలే లబా దెన్నే ఏ నిసా తమై అపి ఏ అయ్యగే గోవి నయ కపాహరిన్నట తీరణే కలే ఏ వగేమ గోవి రక్షణ క్రమయా గోవి విశ్రామ వెటుప అపి హందున్నా దేనవా నవతాత్ ఇవగేమ తాక్షణే హందున్వా దీలా అది లోకే తాక్షణే తీయనవా గోవితన ఇదిహట గెని అన్నట అడు వ్యదమకిన్ అడు భూమి ప్రమాణకిన్ వెడి ఆదాయమక్ లబాగన్నట పులువాన్ హొంద బీజ ఇవగేమ పోహర కలమనాకరణయ జల కలమనాకరణయ మేవా గ్రీన్ హౌసెస్ మేవాపి గోవి జనతావట హందున్వా దెన్నట ఓన ఏ గోవి జనతావ దుప్పత్ కమింగ్ గొడగన్న కర్మాంత వ్యాపార వెనువెన్ అపి విశాల బదు సహన లబాదీల తిబెనవా అద తా సంకీర్ణ బదు క్రమయా హందున్వా దీపు నిసా అది వ్యాపార కడా వెటిల తిబెనవా
නමුත් අපි තා සරල බදු ක්‍රමයක් විනිවිදභාවයෙන් යුතු බදු ක්‍රමයක් ඒකින්ද තමයි අපි වැඩ් බද්ද 108 දක්වා අඩු කරන්නේ විවිධ බදු අපි සම්පූර්ණයෙන් අහෝසි කරනවා සරල බදු ක්‍රමයක් බදු ගෙවන්නාට ලෙහෙසියෙන් බදු ගෙවන්නට පුළුවන් වෙලාවට ඒක කලමනාකරන අයට රාජ්‍ය නිලධාරීන්ට ලෙහෙසියෙන් ඒක පාලනය කරගන්නට පුළුවන් වෙන බදු ක්‍රමයක් මේ අරහා නිෂ්පාදනය වැඩි වෙන ඒ වගේම ආයෝජන වැඩි වෙන ඒ වගේම පරිභෝජනය වැඩි වෙන ආර්ථිකයක් හරහා රාජ ආදායම පවා අපිට වැඩි කරගන්නට පුළුවන් නව ආයෝජන ඇති වුණාම නව ව්‍යාපාර ඇති වුණාම නව රැකියා බිහි වෙනවා මේක තමයි අපේ අරමුණ ඒ බදු සරල බදු ක්‍රමයක් හඳුන්වා දෙන්නට ඒ වගේම අපි අධ්‍යාපනය වෙනුවෙන් විශාල ආයෝජනයක් කරනවා අපි පළවෙනි අවුරුද්දේ ඉඳලම ඒ ආයෝජනය කරනවා විශේෂයෙන්ම අද අතරමං වෙලා ඉන්න තරුණ තරුණියන් මේ අනාගතය ඒ අයගට සාර්ථකවත් අනාගතයක් කරන්නට පුළුවන් වෙන ගුණාත්මක අධ්‍යාපනයක් උන්ට ලබා දෙන්නට අපි ඒක දීර්ඝ කාලීනව සාක්ෂි කාලීන වශයෙන් හඳුන්වා දෙනවා අද උසස් පෙළ සමත් වෙලා විශ්වවිද්‍යාලවලට ඇතුළත් වෙන්න බැරි තරුණ තරුණියන් විශාල සංඛ්‍යාවක් ඉන්නවා ලක්ෂ දෙකක් පමණ සමත් වෙනවා 30,000කට පමණයි විශ්වවිද්‍යාල වලට ඇතුළත් වෙන්නට පුළුවන් වෙන්නේ. නමුත් අපි ඒ සියලුම උසස් පෙළ සමත් වෙන සියලුම ශිෂ්‍යයන්ට විශ්වවිද්‍යාල අධ්‍යාපනයක් ලබා ගැනීමට අවශ්‍ය ඒ ආයෝජනය අපි කරනවා. දැනට තියෙන විශ්වවිද්‍යාල වල ධාරිතාව වැඩි කළා. අලුත් විශ්වවිද්‍යාල ඇති කළා, කාර්මික විද්‍යාල ඇති කළා, තාක්ෂණ විද්‍යාල ඇති කළා. ආචාර්යවරුන් වැඩි කළා ඒ වගේම අලුත් පාඨමාලා හඳුන්වා දීලා තොරතුරු තාක්ෂණයේ වගේ පාඨමාලා කලා අංශයට හඳුන්වා දීලා රැකියාවක් ලබා ගන්නට පුළුවන් ආර්ථිකයට ඍජුවම සම්බන්ධ වෙන්න පුළුවන් උපාධියක් ලබා ගන්නට අපි පාඨමාලා වෙනස් කරනවා ඒ වගේම අද තොරතුරු තාක්ෂණයේ ඩිජිටල් තාක්ෂණයේ පරිගණක තාක්ෂණයේ රැකියාවන් කරන්නට උපාධියක් අවශ්‍ය නැහැ. අද ලෝකයේ ප්‍රවණතාවයේ ඇති වෙලා තියෙනවා. මේ ඕනෑම තරුණයෙක් සාමාන්‍ය පෙළ සමත් වෙච්ච උසස් පෙළ සමත් වෙච්ච මේ තරුණයන්ව අපිට පුහුණු කරන්නට පුළුවන්. තොරතුරු තාක්ෂණයේ කම්පියුටර් තාක්ෂණයේ රැකියාවන් වලට ඒවා තමයි රජයක් කරන්නට ඕනේ. ඒ හරහා අපිට පුළුවන් හොඳ රැකියාවන් මේ තරුණ තරුණයන්ට අරන් දෙන්න. අද ලංකාවේ තොරතුරු තාක්ෂණයේ ඩිජිටල් තාක්ෂණයේ යෙදිලා ඉන්න සමාගම් ඒ සමාගම් ඩොලර් බිලියනයක පමණ විදේශ විනිමයක් ලංකාවට ගේනවා. නමුත් ඒ අය සමග අපි සාකච්ඡා කරාම අපිට දැනගන්නට ලැබුණා ඒක ඩොලර් බිලියන 3 දක්වා අපිට වැඩි කරන්නට පුළුවන්. හැබැයි ඒ සඳහා අපි ලක්ෂ 3ක තරුණ තරුණියන්ව මේ සඳහා අපි නිපුණත්වය ලබා දෙන්නට ඕන. මෙන්න මේකට තමයි රජය මැදිහත් වෙන්නට ඕන. රජයත් පෞද්ගලික අංශයත් එකතු වෙලා මේ කෙටි කාලීන පුහුණුව මේ තරුණ තරුණියන්ට ලබා දීම හරහා අපිට පුළුවන් වෙනවා මෙන්න මේ රැකියාවල් වලට උන යොදවන්නට. අද ඉන්දියාවේ මේක විශාල වශයෙන් සිද්ධ වෙනවා. අපි ඒ රටවලින් ඉගෙන ගන්නට ඕන. මේ ඉන්දියාවේ ඉඳලා චීනය දක්වා තිබෙන රටවල් අද සීග්‍රෙන් දිනුවලා තියෙන්නේ මේ තාක්ෂණයේ මුල් කරගෙන බුද්ධිය මුල් කරගෙන. අපේ බුද්ධිමත් තරුණයන්ට අතරමං වෙන්න නොදී අපි වේයව මේ වට යොමු කරවන්නට ඕනේ. ඒක තමයි අපේ මේ ප්‍රතිපත්ති ප්‍රකාශනයේ ඉදිරිපත් කළා තියෙන්නේ. ඒ වගේම සංචාරක ශාස්ත්‍රය අපිට දියුණු කරන්නට පුළුවන්. වගේම අපනායන භෝග විවිධ භෝග තේ වලින් ගම්මිරිස් වලින්
මේ වගේ භෝග අපනායනය හරහා අපිට දේශ විනිමයක් ලබා ගන්නට පුළුවන්. ඒවා අද කඩා වැටිලා අදූරදර්ශී වැඩ නිසා. මෙන්න මේ ආර්ථික සැලැස්ම අපි ඉදිරිපත් කළ තිබෙනවා. අපි අභියෝග බාර අරගෙන ඒ අභියෝග ජයගත් අය අපිට වගකීමක් බාර දුන්න නම් ඒ අපි ඒ වගකීම ඉෂ්ට කළා. ඒ නිසා තමුන්නාන්සල මා කෙරෙහි විශ්වාසය තියන් අපි ඉදිරිපත් කළ තිබෙන ඒ සැලැස්ම මගේ දූර කාලය තුලදී මම සම්පූර්ණයෙන්ම ඉෂ්ට කරනවා. ඒ නිසා තමුන්නාන්සල මා කෙරෙහි විශ්වාසය තියන්න, තමුන්නාන්සලගේ යුතුකම ඉෂ්ට කරන්න, මගේ යුතුකම වන සුරක්ෂිත රටක්, සෞභාග්‍යමත් රටක් සහ අභිමානවත් දේශයක් තමුන්නාන්සේලාට ලබා දෙනවයි කියමින් මව්බිමට ජය වේවා, කටුගම්පොළ ජනතාවට ජය වේවා, පොහොට්ටුවට ජය වේවායි පතමින් ඔබ සැමට සුභ රාත්‍රියක් ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි. සාර්ථක දැක්මක් වැඩ කරන රටක්.